සුබ දවසක් හැමෝටම. අද වීඩියෝ එක්ස්ප්ලেইন කරන්න යන්නේ මම database management කියන සබ්ජෙක්ට් එකේ 21 කියන question set එක. අපි එතකොට question set 18 එකෙන් පටන් ගත්ත හදාගත්ත table ටික තමයි මේනකම් continue වෙගෙන යන්නේ. හරි එහෙනම් බලමු අද අපිට මොකක්ද හම්බෙලා තියෙන 21 වෙනි ප්‍රශ්න මොකක්ද කියලා. හරි. What is the highest mark obtained in the first term mathematics subject? ඔයාලට මෙතනදී අහනවා first term එකේ වැඩිම ලකුණු ගත්තේ maths වලට පළවෙනි වාරේ maths වලට ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා අහන්නේ. හරි. එතකොට අපි යමු පොරේ ගහන්න. එතකොට මේ මොකද්ද මේ කියලා දන්නවලා මගේ කලින් වීඩියෝස් බැලුවා නා. හරි අපි එහෙනම් ගහමු. select maths එදිගත් අපි ගත්ත ස්ටුඩන්ට් එක්සෑම් මාක් කියන රෙකෝඩ් කියන ටේබල් එක ගත්තා. ඊට පස්සේ අපිට ඕන රිවියු තියෙන්නේ ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් වලට. ඒතර අපිට ඉතින් තව ටේබල් දාගෙන සබ්ජෙක්ට් ටේබල් එක ඕන ටර්ම් ටේබල් එක ඕන. හරි. ඒතකොට අපි මෙතන ඉමේජ් වෙන්න ගන්නවා. සම්බන්ධ කරගන්න ඕන අපි දැන් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එක ගත්තා. එතකොට අපි සබ්ජෙක්ට් ටේබල් එක ගත්තා. ඊළඟට අපි ගන්න ඕන එක්සෑම් ටර්ම් කියන ටේබල් එක ගන්න ඕන. හරි එක්සෑම් ටර්ම් කියන ටේබල් එක ඊට පස්සේ අපි ඔන්න එකක් ගන්න බලන්න ඕන. ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන එක්සෑම් ටර්ම් කියන එක්සෑම් ටර්ම් ID සමාන කියලා බලන්න. subject name එක බලන්න ඕන අපි. mathematics දෙක කියලා. ඊට පස්සේ බලන්න ඕන add දෙකක් දාලා exam term name එක. හරි මෙතනදී ඔයාලට පේනවා ඇති query execute කරන. එතකොට අපිට result එකක් විදියට 90 ආවා. හරි ඉතින් අපි ඊළඟ ප්‍රශ්න කරලා බලමු. ඊළඟ ප්‍රශ්න මොකක්ද කියලා තියෙන්නේ කියලා. What is the highest mark obtained in the second term in science subject? හරි ඉතින් දිහා තියෙන්නේ science වලට ගත්ත වැඩිම මාර්කය මොකක්ද කියලා අහනවා second term එකේ විද්‍යා විෂයට. හරි අපි ඒකත් ගමු. මෙතන අලුත් query tab එකක් open කරගමු. select අපි query execute කරලා බලමු. හරි එතකොට මෙතන පේනවා ඇති අපිට result එකක් ආව 95 විදියට. හරි මම මේ query එක පොඩ්ඩක් explain කරන්න. මෙතනදී කියලා තියෙන්නේ select max mark. max කියන්නේ වැඩිම ලකුණ දෙන්න කියලා තියෙනවා. අපි මේකට සම්බන්ධ කරන් තිනවා student exam mark record කියන table එක. ඒකට අපි සම්බන්ධ කරලා තිනවා subject කියන table එක. හරි. ඊට පස්සේ අපි ඒක ඔන්න හදාලා බලලා තිනවා student exam mark record කියන table එකේ subject ID එකට සමානද කියලා බලලා තිනවා subject කියන table එකේ subject ID එකට. හරි ඊට පස්සේ අපි ආයෙත් join කරගෙන තිනවා exam term කියන table එක. ඊට පස්සේ අපි ආයෙත් බලලා තිනවා exam term කියන table එකට සමානද කියලා බලලා තියෙනවා. හරි ඊට පස්සේ අපි මෙතනදී දාගෙන තියෙනවා subject ID එක. ඊළඟ join එකට exam term කියන table එක ගන්න තියෙනවා. මම දාලා තියෙනවා. දාලා exam term කියන එකට term ID එක සමානද කියලා බලලා තියෙනවා. student exam mark record කියන table එකේ exam term ID එකට. ඊට පස්සේ මෙයාගේ close එක දාලා තියෙනවා subject name එක science and term name එක second term බලමු. හරි ඒ result එක තමයි ඉන්නේ. අපි එනම් ඊළඟ section එකට යමු. What is the highest හරි අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. What is the highest mark obtained by the students for all the subject in the second term? හරි මෙතනදී කියලා තියෙන්නේ second term එකේ ඔක්කොම subject වලින් ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා. හරි අපි එනම් බලමු මේ query එක. වැඩිම ලකුණු මොකක්ද max Pasal dia close adalah
term එකේ එතකොට highest mark හරි අපි query execute කරලා බලමු හරි මෙතනදී අපිට මෙහෙම result එකක් ආවා හරි මෙතනදී මම query එක පොඩ්ඩක් execute කරොත් මෙතනදී කියලා තියෙන්නේ වැඩිම ලකුණු දෙන්න කියලා තියෙනවා student exam mark record කියන table එකට අපි join කරන් තියෙනවා subject කියන table එක ඊට පස්සේ බලලා තියෙනවා student exam mark record කියන table එකේ subject id එකට සමානද කියලා බලලා තියෙනවා subject කියන table එකේ id එකට ඊට පස්සේ අපි ආයෙත් join කරන් තියෙනවා exam term කියන table එක එතනදි කරලා බලලා තියෙනවා අපි student exam mark record කියන table එකේ term id එකට සමානද කියලා බලලා තියෙනවා exam term කියන table එකේ id එක ඊට පස්සේ where close එක දාලා බලලා තියෙනවා term name එක second term 1 හරිද exam එතකොට මෙතනදී බලලා තියෙනවා මේ condition විදිහට දීලා තියෙන්නේ එච්චරයිනේ හරි එතකොට අපිට result එක විදිහට මෙහෙම එනවා අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නයට යමු හරි which subject got highest mark in the second term හරි මෙතනදී කියලා තියෙන්නේ මොන subject එකකටද වැඩියෙන්ම second term එකේ වැඩියෙන්ම ලකුණු අරගෙන තියෙන මොන subject එකද කියලා තමයි අහලා තියෙන්නේ හරි අපි එහෙනම් query එක ගමු මෙතනදී යමු අපි අලුත් query එක tab එකකට term කියන table එක ගන්න පුළුවන් හරි මෙතනදී අපිට සිංහල language and literary කියලා ආවා හරි අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නයට යමු පස්වෙනි ප්‍රශ්නේ find the details of the students who got the highest mark in second term හරි මෙතනදී බලලා අහන්නේ second term එකේ highest mark ගත්ත student ගේ details දෙන්න කියලා හරි අපි එහෙනම් යමු query එක ගන්න අපි අලුත් query tab එක open කරගමු select මෙතනදී කියලා තියෙන්නේ අපිට second term එකේ ගත වැඩිම ලකුණු student ගේ details ඒත් අපි ඔක්කොම ගමු එතනින් from හරි එතකොට මෙතනදී ඔක්කොම details ටික ගන්නවා අපිට second term එකේ වැඩිම ලකුණු ගත්ත students ගේ අපි හයවෙනි ප්‍රශ්නයට යමු find the details of the students who get the highest mark in mathematics in the first term examination on the class which he study මෙතනදී කියලා තියෙනවා first term එකේ maths වලට වැඩිම ගත්ත ලකුණු ගත්ත student ගේ details එක සහ එයාගේ class name එක දෙන්න කියලා තියෙනවා හරි අපි එහෙනම් යමු query එක ගන්න මෙතනදී කියලා තියෙනවා select එතකොට මෙතනදී කියලා තියෙනවා find the student details හරි එතකොට මෙතනදී student ගේ all select all එකක් දාන්න මොකද අපිට class name එකක් ගන්න තියෙනවා table දෙකක් නේ එතකොට ඒක නිසා අපි මෙතනදී student ගේ ඕනම details ටික අරගෙන class name එක දාමු හරි මෙතන ගමු අපි student කියන table එකට යමු student කියන table එකේ ගමු first name එක maths වන සහ and එකක් දාන්න ඕනේ ඊට පස්සේ මේ first term name එක මේක execute කරන් බලමු හරි ඉතින් මෙහෙම query execute වුණා හරි එතකොට අද තියෙන question set එකේ මෙච්චරයි තියෙන්නේ අපි එහෙනම් ඉක්මනටම ඊළඟ question set එකෙන් හම්බ වෙමු හැමෝටම සුබ දවසක්